හායි මම සචින්ත කලංක. මම නෝතැම්ප්ටන් යුනිවර්සිටි එකේ ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් MSc එකට ඇප්ලයි කරා NSUK එක හරහා. ඇත්තටම ඒගොල්ලෝ මට ලොකු සපෝට් එකක් දුන්නා මේ වැඩේ කරගන්න. මොකද ගොඩක් තැන් වලින් මගේ වීසා ප්‍රොසෙස් එක බාර ගන්න බැහැ කිව්වා මගේ වීසා රිෆියුසල් එක තිබුණ නිසා. ඇත්තටම මේගොල්ලෝ ඒක කිසි ප්‍රශ්නයක් වුණේ නෑ. මේගොල්ලෝ ඒක බාරගෙන හරියට ස්ටෙප් බයි ස්ටෙප් වැඩේ කරගෙන ගියා. අදාළ ඩොකියුමන්ට් හැම දෙයක්ම ඒගොල්ලෝ මට හැම ස්ටෙප් එකකින්ම කතා කරලා මාත් එක්ක මැසේජ් කරලා හැමදේම සපෝටිව් මාර විදිහට සපෝටිව් කරා. වීසා එකේදී වුණත් කිසිම ප්‍රශ්නයක් වුණේ නෑ. අදාළ ඉන්ටර්විව් එක විතරයි වුණේ. වැඩිපුර ඉමිග්‍රේෂන් ඉන්ටර්විව් වගේ කිසි දෙයක් ආවේ නෑ මට. ඒ වීසා රිෆියුසල් එක තිබිලත් ඇත්තටම මේගොල්ලෝ ඇකොමඩේෂන් ගන්න හොයාගන්නවත් මට මාර විදිහට ගයිඩ් එකක් දුන්නා. ඒගොල්ලෝ මාර විදිහට උදව් කරා හැම දෙයකදීම. And finally ඉතින් මං on time මගේ යුනිවර්සිටි එකට අදාළ MSc එක සඳහා මට වීසා ලැබුණා. So මං highly recommend කරනවා ඔයගොල්ලන්ටත් NSU එක තෝරගන්න ඔයාලගේ higher studies වලට යනවා නම්.